ආයිබෝන් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද Mobitel Sim එකක් රීචාර්ජ් කරගන්න යාළුවගේ වෙබ්සයිට් එක සහ අපේ ක්‍රෙඩිට් කාඩ් හරි ඩෙබිට් කාඩ් හරි පාවිච්චි කරලා අපි කොහොමද වෙබ්සයිට් එක through නැත්නම් Mobitel වෙබ්සයිට් එක හරහා අපේ SIM රීචාර්ජ් කරගන්න කියලා. ඉතින් ඒකට mobitel.lk වෙබ්සයිට් එකට යන්න. ඊපස්සේ login click කරන්න මෙතන ගිහිල්ලා. එතකොට ඔයාලට use account එකක් නැත්නම් මෙතන use account එකක් හදාගන්න පුළුවන්. හදාගත්තට පස්සේ ඔයාලට login details හම්බ වෙනවා. login details enter කරන්න. මෙතන username සහ password enter කරලා sign in වෙන්න. ඊට පස්සේ ඔයාලට ඔයාගේ account එකට ඇත්තේ ඔයා add කරගෙන තියෙන numbers ඔයාලට මෙතන පෙනේ. මම මෙතනින් මගේ මේ number එක තෝරන්නම්. ඊට පස්සේ අපිට පුළුවන් recharge කරන්න යන්න. billing information ගියාට පස්සේ අපිට මෙතන පේනවා මේ විදිහට තියෙන balance එක. ඒකින් reload online කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් amount එක ලබා දෙන්න. අපි රුපියල් 100ක් කියලා දෙන්නම්. ඊට පස්සේ pay online කියන විධානය ලබා දෙන්න. ඔයාලගේ credit හෝ debit හෝ card එකේ වර්ගය තෝරන්න පුළුවන්. මම මෙතනදී visa card එකක් පාවිච්චි කරන්නේ. එතකොට confirm කරන්න තියෙනවා මේ විස්තරේ. මෙතන confirm payment කියලා. ඊට පස්සේ ඔයාලන් card එක විස්තර මේ විදිහට ඇතුළත් කරන්න. මගේ නම් save වෙලා තියෙනවා මම ඊට ලේසියෙන් enter කරන්නේ. ඔයගොල්ලෝ credit card එකේ number එක නැත්නම් three digit code එකක් තියෙනවා. ඒ card එකේම ඔයගොල්ලෝ දන්නවා CSC කියලා. ඒකත් enter කරන්න. ඊට පස්සේ proceed කරන්න. ඒක ගොඩක් වෙලාවට ඔයාලගේ debit හෝ credit card එකකින් SMS වලට OPT නැත්නම් one time password එවනවා නම් ඒක එවන්නත් මේ විදිහට විධානය දෙන්න. ඔයාලගේ එතකොට Mobitel හරි ඔයාලගේ ඕනම SIM එකකට SMS එක ලැබෙයි one time password එක. ඒ password එක ලැබුණාට පස්සේ ඒ password එක enter කරන්න ඕන. මෙතන හදිස්සියට password එක ලැබුණ නැත්නම් one time password එක ලැබුණ නැත්නම් ඔයාලගේ phone එකට මෙතන send password එකෙන් click කරා නම් මේ කියන ටෙලිෆෝන් නම්බර් එකට ඔයාලගේ තියෙන ටෙලිෆෝන් නම්බර් එකට දුන්න ටෙලිෆෝන් නම්බර් එකට බැංකුවට දීලා තියෙන ටෙලිෆෝන් නම්බර් එකට ඒ SMS එකේ මම මෙතනදී කෝඩ් එක enter කරන්න. මේ විදිහට කෝඩ් එක enter කරලා submit විධානය දුන්නාම ඔයාලට මේ විදිහට තමන්ගේ කාඩ් එක ටික වෙලාවකින් SIM එක රීලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. මේ විදිහට confirmation එකක් එයි success නම් මේ වෙලාවේ close කරන්න මොනවත් කරන්න එපා බලන් ඉන්න. මේ පිටුවේ මොනවා මෙතන අනිවාර්යෙන් process එකක් වෙනවා කියලා තමයි පෙන්නන්නේ. මේ process එක විදිහට අපි බලන් ඉන්න. Thank you your payment was successfully completed කියලා දිනෙත් එක විස්තරයක් ආව. ඕන නම් මේක print out එකක් වලට ගන්නත් පුළුවන් මෙතනින්. close කරලා අපි ඔන්න ඔයාලට ඇහෙන්නත් ඇති මගේ ෆෝන් එකට සල්ලි දැන් හම්බුණා. මම රිෆ්‍රෙෂ් කරොත් මෙතන account balance එක වෙනස් වෙයි. අපි බලමු අපෝ මෙතන billing information කියන එක ක්ලික් කරලා දැන් 295ක් වුණා. right මේ විදිහට තමයි ඔයාලගේ ෆෝන් එක රීචාර්ජ් කරගන්න SIM එක රීචාර්ජ් කරගන්න Mobitel SIM එකක් නම් රීචාර්ජ් කරගන්න ලේසිම ක්‍රමය තමයි online website එකට ගිහලා මේ විදිහට රීචාර්ජ් කරගන්න පුළුවන්. තවත් මේ වගේ ගොඩාක් facilities මෙතන තියෙනවා. මම ඒව ගැන වෙනත් පාඩමකින් කතා කරනකොට අදට සමු ගන්න බොහොම ස්තුතියි.